නවතම වීඩියෝ නරඹන්න සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න නවතම වීඩියෝ දෙමු සෙනින් එසෙනින් දැනගන්න බෙල් බටන් එක ක්ලික් කරන්න පොසන් පුරපසලොස්සක පෝදා අමාවැස්ස දම් සභා මණ්ඩපෙන් තීරණ ගැනීම පිළිබඳ බෞද්ධ විග්‍රහය ගැනයි අපි කතා කරමින් ඉන්නේ ආචාර්ය පූජ්‍යපාද මාවරලේ බද්ධිය ස්වාමින්ද්‍රයන් වහන්සේත් ජ්‍යෙෂ්ඨ කතික ආචාර්ය අත්නායක මහේරත් මහත්මයාත් සමග ලොව සැබෑ විප්ලවය මාතෘත්වය බවක් ඔබ නොදන්නා නමුත් ඔබලු ලොව සර්වඥ මේ නිසඳස්ස අපේ හාමුදුරනේ සටහන් වෙලා තිබිලා තියෙන කැලණිය විශ්වවිද්‍යාලයේ දෙවන වසරේ ඉගෙනුම ලබන ස්වාමීන් වහන්සේ නමකගේ පන්හිඳින් සටහන් වුණු නිසඳසක් විදියට මීට කලකට පෙර ඒ ස්වාමීන් වහන්සේ අද ඉතාමත්ම වියත් නායක මාහිමියන් වහන්සේ නමක් තාරුණ්‍යයේ හැඟීම් එක්ක ඒ තාරුණ්‍යයේ වටහා ගැනීමේ බුද්ධිමය සීමා සහිත ශක්තියත් එක්ක උන්වහන්සේ මායක සඳහන් කළා උන්වහන්සේ එදා සසරේ ඉතාම දීර්ඝ කාලයක් තිස්සේ තමන්ට ආදරය ප්‍රේමය ලබා දෙමින් තමන්ගේ බෝසත් ගමනට ශක්තියක් වෙමින් පැමිණි යශෝදරාව කුළුඳුල් පුතු බිහි කරපු දවසේ රාත්‍රියේ ඒ පුතා අතට අරගෙන ඒ මොල කැටි සිඟිත්ත හුරතල් කරන්නවත් නැතුව ඉතාම අසීරු තීරණයක් අරගෙන මහා විනිශ්ක්‍රමණය කළ බෝසතාණන් පිළිබඳව උන්වහන්සේ දාදුටු එහෙමයි නමුත් බුද්ධිය තවත් මෝරණකොට පරිණත වෙනකොට අද ඒ උන්වහන්සේ ගත්ත තීරණේ සැබෑව වඩාත් පුළුල් අවබෝධ වුණා කියලා උන්වහන්සේ සඳහන් කළා එදා ඒ මහා විනිශ්ක්‍රමණය කරලා සියලු සතුන් මේ දුක් සසරින් නෙතර කරන්නට උන්වහන්සේ ඒ බැරෑරුම් තීරණය හදවතට ලං වෙලා බුද්ධියේ නෑත් වෙලා නොගෙන හිටියානම් අද අපිට කොහෙද සසරින් නෙතර වෙන්න මගක් අපේ හැමදෙරෙණි අසීරු තීරණ ගැනීම පිළිබඳව අපි කතා කරමු ඇත්තටම මේ ගාන් මහත්මයා දැන් අසීරු තීරණ ගන්න යද්දී අපිට මේ එන ප්‍රධානම මේ ප්‍රශ්නයක් තමයි මේ ඇන්සයිටි නැත්නම් ෆියර් කියලා හඳුන්වන ඒ මනෝභාවය අපතුල ඇතිවෙන බය ත්‍රාසය තැති ගැනීම දැන් ඒ වගේ මනෝභාවයන් අසීරු තීරණයකදී අපිට මේ ප්‍රබල ලෙස බලපෑම් කරනවා උදාහරණයක් විදියට කිව්වොත් දැන් ගාන් මහත්මයා විවාහකයි එතකොට මේ ගාන් මහත්මයා නිකං හරි යම් වෙලාවක හිතුවොත් මම දික්කසාද වෙනවා කියලා ස්වාමි දියණියගෙන් වෙන් වෙනවා කියලා දැන් එතකොට ඒක මං හිතන්නේ ගිහියෙක් විදියට ගන්න වෙන තීරණ අතර ඉතාම අසීරු තීරණයක්. එතකොට අන්න එතනදී ඒ තීරණය ගන්න බලපෑම් කරන මනෝභාවයන් අතර ප්‍රධාන වශයෙන් ඔය බය තැති ගැනීම කියන එක එනවා. අසීරු තීරණයකදී මොකද හේතුව ඒ අපිට ඇති වෙනවා ප්‍රධාන වශයෙන්ම ඔය දික්කසාද වෙන්න ආසන්නයේ ඉඳපු බොහෝ දෙනෙක් මාව මුණ ගැහිලා කතා කරලා තියෙනවා. ඒගොල්ලෝ මං අහනවා දැන් හරි දික්කසාද වෙන්න සූදානම් නම් ආයෙත් මං හමු වෙන්නේ ඇයි එතකොට කියන එක තමයි අඳුරේ බයයි මේ ගන්න යන තීරණේ හරිම තීරණේද කියන බය එනවා ඒ බය අපට ඇති වෙන හේතු වෙනස් කෙනෙකුට අසීරු තීරණයකදී බය කියන මනෝභාවය ශාල බලපෑමක් කරන විවිධ හේතු මත සමහරුන්ට හිතෙන්නේ මේ මම මේ තීරණය ගත්තොත් මගේ දරුවන්ට මොකක් වෙයිද මගේ දරුවන්ට මොකක් වෙයිද කියලා හිතලා සමහර තීරණ නොගෙන ඉන්න තීරණය කරන ගන්න යන තීරණ නොගෙන ඉන්න තීරණය කරන එකක් තීරණය කිරිල්ල හැබැයි එතකොට ඒකට ඒ ඒ ඒ උපකාරක වෙන නැත්නම් ඒකට හේතු සාධක වෙන කාරණාව මොකද්ද කියලා අහුවොත් අර දරුවෝ අසරණ වෙයි දරුවෝ අනාථ වෙයි දරුවන්ට හවුහරණක් නැති වෙයි කියන බය ඒ ආතතිය ඒ තැති ගැනීම ආවට පස්සේදී අපි තීන්දුවක් ගන්න එක්ක කල් ගන්නවා එහෙම නැත්නම් ඒ තීන්දුව නොගෙන ඉන්නවා
एक कारण आवक में बाया अपिट बल पैम करने भी दिया इलांगट तब एक तमाई में समाज ये गाउरवे या गाउरवे पिलिबंद तो कारण आती है ना नहीं देंगा पी जीवन तो ने लांकीय समाज है तीन अपे समाज ये तीनों वटिना का देंग कसाद या कैदुनो पिरिमिये को संबंधवती ना गया කසාදයක් කැඩුණු ගැහණියක සම්බන්ධව තියෙන අගයන් ඒවත් අපිට බලපෑම් කරනවා ඇවිල්ලා. ඉත කසාදයක් වගේ තීරණයකට යනකොට ඒවත් බලපෑම් කරන මිනිස්සුන්ට මටත් අර වගේ පද හැදෙයිද? මන් දිහාත් බලයිද අර වගේ? දැන් ඒවා ඇත්තටම මේ ඒ බය හොඳ වෙච්ච අවස්ථා තියෙනවා. දැන් එවැනි බය මත පදනම් වෙලා දික්කසාද නොවෙන්න තීරණ ගත්ත අය පස්සේ බොහෝම මේ සන්තෝෂෙන් ඉන්න වෙලාවල් තියෙනවා දැන් කොරෝනා කියන වසංගතයට විශාල බියකින් අපි කවුරුත් ගෙදර නැවතුණානේ මම දැක්ක පහුගිය මේ දවසක වාර්තාවක් තියෙනවා මේ ඒ හින්දා මේ දික්කසාද වෙන්න ඉඳපු ගොඩක් අය ආපහු මේ එක්කහු වෙලයි කියලා දික්කසාද නොවී ඉන්න තීන්දුවක් අරගෙනයි කියලා ප්‍රවෘත්තියක් පළ වෙලා තිබුණා ඉතින් එකෙන් පේනවා මේ දැන් සමහර කාරණා වලින් අපි යම් කිසි ආකාරයකට බියකටපත් වෙලා තීරණ නොගෙන ඉන්නවා තීරණයක් ගන්න යන තීරණේ නොගෙන ඉන්න තීරණේ කරන හැබැයි ඒක ඊටාම හොඳට පසුව තමන්ගේ ජීවිතේ ඊටාම ඵලදායි බවක් ඇති කරගන්නත් උදව් වෙච්ච වෙලාවල් තියෙනවා අර සමාජයට ඇති බිය දැන් අපේ වගේ රටවල් වල ගොඩාක් දික්කසාද ප්‍රමාණය අඩු වෙන් තිබිච්ච කාල ගතොත් දැන් නම් එහෙම අඩුවක් නැහැ දැන් සමහර දිනවලට මට ඔය උසාවි ආශ්‍රිත තොරතුරු සම්පාදනය කරලා දෙන අය සමහර ලාවට කියලා තිනු සමහර දිනවල ලංකාවේ දික්කසාද නඩු 300ක් විතර අහනවා කියන්නේ හැබැයි එක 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 යුගයක දික්කසාදයක් වෙනවා කියන එක ඉතාලි කලාතුරකින් අහන දෙයක් මොකද එවැනි තීරණයකට යන්නේ නැහැ දැන් මට මතකයි අපේ අම්මලා වුණත් ඔය තාත්තත් එක්ක පොඩි පොඩි කැටුම් ඇති වෙනවනේ අපි පුංචි කාලේ එහෙම රණ්ඩු නොවෙන කේවල් නැහනේ අම්මයි තාත්තයි රණ්ඩු වුණාම මට ඇහිලා තියෙනවා අපේ අම්මා කියනවා මම තමුන්ව දාලා යන්නේ නැත්තේ මම මේ ගෙදර ඉන්නේ මේ පුංචි උන් ටික හින්දා පුංචි උන් ටික නැත්තම් එක වංගියට 10 වංගියක් දාලා ගිහිල්ලා ඒ කියන්නේ නම වංගියක් මාපහු ඇවිල්ලා ඒ කියන්නේ මේ එහෙම ඒ කියන්නේ තීන්දුව ගන්න යද්දී අර බය කියන හැංගීම දරුවන්ට මොකක් හරි වෙයිද? ඒව විසින් රැකීච්ච දේවල් තියෙනවා තේගොල්ලෝ ඉන්නවනේ තේ මොන්ද? එහෙම ඒ වගේම සාහිත්‍යනොත් අත්නායක මහත්මයා දැන් රුවල්ලිරි කියන කාව්‍යයේ නියමුවානනී අහසසේ ඔබ අනන්තයි මේ වගේ සංවේදී ප්‍රේම ගීත අහන ඇතැම් ප්‍රේමවන්තයන් ප්‍රේමවන්තියන් වෙන් වෙන්න හිතලා අන්තිමට ඒ ගීතේ නිසා ආපු හැඟීමේ ප්‍රබල බව නිසා නැවත එකතුන අවස්ථා සමහර චිත්‍රපටි නිසා ඒ වගේ සාහිත්‍ය එහෙමයි අත සමහර නව කතාවක් එහෙමයි සමහර ගීතයක් සමහර වෙලාවට අපේ මෙතුමා කියන ජාතක කතාවක් අහන් ඉඳලා ඒ ගන්න ගියපු සමහර බරපතල තීරණ ආපස්සට ඇද්ද අවස්ථා ඇති අබැයි එතකොට අපි මේකේ මට එන්න ඕනි තැන තමයි මේකේ මේ මේ සංකල්පීය තැන තමයි මේ බය කියන මනෝභාවය අපට බලපෑමක් කරනව තීන්දුවක් ගන්න යන්නේ. පවුලෙන් ඇතිවෙච්ච කාරණා සමාජෙන් ඇතිවෙච්ච කාරණා දරුවෝ ගැන තියෙන හිතේ තියෙන කාරණා මේවයින් තීන්දුවක් තීරණයක් ගන්න යද්දී අපිට විශාල බලපෑමක් බය විසින් කරනවා. ඒ බය සමහර වෙලාවට ධනාත්මකව බය මත ගන්න තීරණ අපිට ධනාත්මක දේවල් ලබා දෙනවා සමහර ඒවා ඍණාත්මකයි දැන් සමහර වෙලාවට අපි බය මත පදනම් වෙලා ගන්න සමහර තීරණ නිසා අපිට ජීවිතේ පුරාම හානි වෙනවා උදාහරණයක් කිව්වොතින් සමහර අය මගේ ගාවට ඇවිල්ලා තියෙන ඔය දික්කසාද කාරණාවලදීම හෝ දික්කසාද කාරණා නූණත් සමහරු තමංග ජීවිතේ ඉතාම දුක්ඛිතව වේදනාකාරීව ගත කරද්දී පෞල් සංස්ථා පිටින් ඇවිල්ලා මාත් එක්ක කතා කරපු අවස්ථා තියෙනවා. දැන් ඒ වෙලාවවල මම අහලා තියෙනවා ඔක්කොම ටික ඇහුවට පස්සේ දැන් කියාගෙන කියාගෙන යනකොට ඔක්කොම ටික අහන් ඉඳලා මම අහලා තිනු ඉතින් මොකටද බැන්දේ කියලා. මම එහෙම අහලා තිනු දැන් මෙච්චර මේ නරක මිනිසෙක් නම් මෙච්චර ඒ කාලේ ඉඳලම මෙහෙම නම් ඉතින් ඇයි බැන්දේ කියලා.
ඇත්තවසෙම බඳින්න කාරණා නැහැනේ තිබිලා දැන් ඒ කාලෙත් බොරු කියලා තියෙනවා ඒ කාලෙත් බීලා තියෙනවා ඒ කාලෙත් ඔය කියන විදිහට ගහගෙන තියෙනවා දෙන්න ඉතින් මොකට බැන්ද කියලා ඉතින් එතකොට ගයන් මහත්තයා මට කාන්තාවක් එක වෙලාවක කියපු එකක් තමයි මේ දැන් එතුමිය මෞතුමියක් අවුරුදු 45ක 50ක මාතාවක් ඒ කාලේ ඒ කියපු එකක් තමයි මේ හඳුරුනේ මේ මිනිස්සයා මට කිව්වා මාව බැන්දේ නැත්තම් මම මැරෙනවා කියලා. එනවර මේ මිනිහා මැරෙනවට මම කැමති වුනේ නැහැ. මට බය හිතුන ඇත්තටම මම මැරෙයි කියලා. මේ මේ මිනිස්සයා මැරෙයි කියලා. ඒ හින්දා හඳුරුනේ බැන්දේ කියලා. මට ලේවලිනුත් අසං කරලා දුන්නා මැරෙනවා කියලා. ඉතින් දැන් බලන්න එයා ඒ තීරණේ ගන්නෙ මොකටද එතකොට? මේ මිනිහා ගැළපෙන නිසාවත් ජීවිත යාත්‍රාව ගෙනියන්න හොඳ සහකරුවෙක් නිසාවත් මේ මොකක්වත් නෙමෙයි. අර මිනිස්සයා ජීවිතේට හානියක් කරගනී කියන බය කියන මනෝභාවය තමන්ගේ මුළු ජීවිතේම කැප කරන්න බලපෑම් කරලා තියෙනවා. අද එයා දුක් විඳ විඳ අඬ අඬ ඉන්න අර මිනිහා හොඳට බිබි. එතකොට බලන්න, ඒ කියන්නේ මේ බය කියන මනෝභාවය මං ඒක ඇකුවේ. බය කියන මනෝභාවයේ තීරණ ගැනීමේදී විශාල බලපෑමක් කරනවා. හැබැයි සමහර වෙලාවට ඒක ධනාත්මක බලපෑමක්, සමහර වෙලාවට ඒක ඍණාත්මක බලපෑමක්. දැන් ඔය දෙවනි කියපු උදාහරණ ගත්තොත් ඒක හරිම අවාසනාවන්තයි. එහෙම ඔය එක එක්කෙනා මැරෙනවා කිව්වන්, තියදී විනාස ගන්න කිව්වන්, ගංගේ පයින්නවා කිව්වන්, ඕම බඳින තාමත් ඉන්නවා එහෙමයි. දැන් ගොඩාක් අඩුයි. එහෙනම් ඔයා පැනගන්න මේ මම ගල්ගෙඩියකුත් දෙන්නද බෙල්ල ගැට ගහගන්න කියලා කියන කට්ටියත් ඉන්නවා. නමුත් ගොඩක් තාම නැතුවම නෙවෙයි එහෙම මිනිස්සු. ඒ නිසා බය කියන මනෝභාවය ගැන බොහෝම සිහි කල්පනාවෙන් ඉන්න කියලා තමයි මම මේ කියන්නේ. දැන් මේ ඔබ බය වෙන කාරණාව සහේතුකයිද? ඔබ මේ බය වීමෙන් අත්හිත පරහිතද? මට කියලා දෙන්න ඕනේ ඒක. ඒ කියන්නේ ඔබගේ මේ ඇති වෙන බය තීන්දුවක් ගැනීමෙදිත් ඒක Tamanටත් ඒකෙන් යහපතක් වෙනවද? ඒකෙන් අනිකාටත් යහපතක් වෙනවද? ඒක අත්හිත සහ පරහිත කියන ගුණාංග දෙකෙන්ම යුක්තව නම් ඒ බය ඔබ ඇති කරගන්න. එතකොට ඒක අවබෝධයෙන් යුක්තව ඇති කරගත්තු බයක් නේ. ඒක නිෂ්කාරණේ ඇති වෙච්ච බයක් නෙවෙයි. අපි කියන්නේ මේ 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 අර හුඹස් බය වලට හුඹස් බය නේද? හුඹස් බය හරි එහෙම කියනවා. ඒ කියන්නේ දන්නේ නැහැ මොකද්ද ඇතුලේ නයා ඉන්නවද පිඹුරා ඉන්නවද මුකුත් දන්නේ නැහැ. නිකම් බයවල්. එවැනි බයක් නෙමෙයි, අවබෝධයෙන් යුක්තව යම්කිසි කෙනෙක් තීන්දුවක් ගැනීමෙදී බය වෙනවා නම් ඒක ඉතාම හොඳ තත්වයට ගමන් කරන්න පුළුවන්. ඒත් අනවබෝධයෙන් ඇති කරගත්ත පුළුල් දැනුමකින් තොරව ඇති කරගත්තු බයකින් නම් ඒ බය එයාගේ මුළු ජීවිත කාලයම අන්ධකාරය කරා ගෙනියන්න හේතුවක් වෙන්න පුළුවන්. ඒ නිසා fear හෝ anxiety හෝ කියලා කියපු ඒ මනෝභාවයන් මතපදනම් වෙලා තීන්දුව තීරණ ගනිද්දි ගොඩාක් සතිය සහ නුවණ, සිහිය සහ නුවණ කියන දෙක ඔබ තුල උපදවා ගන්න, ඔබ තුල උපදවා ගන්න තනියම අමාරු නම් උපදේශනයක් ගන්න එකට අන්න ඒ වගේ යෝජනාවක් මම දෙවැනි අවස්ථාව විදියට මේ වෙලාවේදී කියන්න කැමතියි. එහෙමයි අපේ හැඳුරුනේ. අතීතයට නොහඬන, අනාගතය ගැන සිහින මවමින් ජප කරන එහෙම පුද්ගලයෙක් නොවි වර්තමානයේ සක්‍රීයව කටයුතු කරන පුද්ගලයක් වන්න කියන තථාගතයන් වහන්සේගේ දේශනාව තුළ තීරණ ගැනීම පිළිබඳ ඉතාම පුළුල් විග්‍රහයක් තිබෙනවා. අපි මුලින් සිහිපත් කළා වගේම අපි මෙහිදී කතා නොකලත් නූතන කළමනාකරණයේ තියෙන තීරණ ගැනීමේ ප්‍රධාන පියවර පහේ සිට ඒ පුළුල් කාර්යයන් පිළිබඳව කතා කිරීමට අපි සම්පත්දායකයන් මෙහි කැඳවා නොගත්තත් ලෝතර බුදුරජාණන් වහන්සේගේ දහම තුලින් උකහාගත් කරුණම නේද අද මේ නූතන කළමනාකරණය තුලත් ඩිසිෂන් මේකින් ප්‍රොසෙස් තුල තියෙන්නේ කියන දෙය ඒ පිළිබඳව සොයා බලපු විද්වතුන් ඉතාමත්ම හොඳින් අපට පැහැදිලි කරලා දෙනවා. අත්තනායකම් හේරත් මහතාණනි, ඇතැම් අය පුංචි සරල තීරණ ගැනීම පිළිබඳවත් නිතර පසුතැවෙන ස්වභාවයක් තියෙනවා. කඩේට ගිහිල්ලා ඇඳුමක් අරගත්තත් ඒ වෙලාවේ හොඳයි කියලා හිතුණා, ගෙදර ඇවිල්ලා ඒ ඇඳුම ගැන පසුතැවෙනවා. මේ වගේ පුංචි පුංචි සරල තීරණත් ජීවිතය වලට හේතු කර ගැනීම පිළිබඳවත් අපි කතා කරමු. ඕගය දැන් මල්ලක තියෙන පොතක්, මේක කතෝලික පියතුමෙක් ලියපු පොතක්, පීටර් හේමප්‍රිය බොතේජු පියතුමා. පීටර්
හේමප්‍රිය බොතේජු පියතුමා. මෙතුමාගේ අම්මා බෞද්ධ. ඉතින් බෞද්ධ ඌරුව ඇඟපත තුල තිබ්බ හැබැයි කතෝලික පියතුමෙක්. උන්වහන්සේ මේ ලියලා තියෙන උන්වහන්සේගේ ජීවිත කතාව. තාම තරුණ වයසේ ඒක හොඳ දෙයක් අපේ හාමුදුරුවනේ අපේ වික්ෂුන් වහන්සේලා අපි වගේ අය අපිටත් පුළුවන් නම් මේ වැඩසටහන් වලදී අපිට හමු වෙන අය ගැන දැන් අර ඔබ වහන්සේට හමුණු දෙන්නෙක් ගැන කිව්වා අපි ඒවා මේ වැඩසටහනක කියලා හුලඟේ යවනවා හැබැයි ඒ දත්ත ටික ඉතුරු වෙන්නේ නැහැ දැන් මේ පියතුමා Tamanට ආපු ජෝඩුවක් ඒගොල්ලෝ විවාහ වෙලා ගොඩාක් කල් හොඳින් ඉන්න දෙන්නේ මේ පියතුමා අහනවා නෝනගෙන් දැන් අවුරුදු 80යි නේද මේ විවාහේ නොකැඩී තියෙන්නේ මොකක් හින්දාද එතකොට අම්මා උත්තර දීලා තියෙනවා මේ පියතුමාට ඒක නොකැඩුනේ අපි දෙන්නගේ තියෙන එකිනෙක අවබෝධය එකිනෙකා තේරුම් ගැනීම ඒ හින්දා අවුරුදු 80ක් තිස්සේ අපි හොඳින් හිටියා මහත්තයාගෙන් අහනවා මහත්තයා කියනවා ඔය එකක්වත් නෙවෙයි පියතුමනි මම මේ නෝන කියන හැම දෙයක්ම කළා ඒඳ විවාහේ රැකුණා ඒතර නෝන මේකට දෙන්න හැදුවා න්‍යායාත්මක විග්‍රහයක් මහත්තයා කිව්ව නෑ නෑ මේක කැඩුනේ පැවතුනේ මම කියන දේ පිළිගත්තා දැන් අපි විවාහය ගැන කතා කරලානේ අපි හාමුදුරුවනේ මම ගිය අවුරුද්දට පිට අවුරුද්දේ විවාහ 20කට අත්සන් කළා ඊට පස්සේ අවුරුද්දේ ආරජුණ එකෙන් 18ක් කැඩිලා එතකොට ඉතුරු වෙලා තියෙන්නේ දෙකයි මම අර කැඩිච්ච 18න් ඇහුවා ඇයි කැඩුනේ ඒගොල්ලෝ ඉතින් নানা ප්‍රකාර තීරණ දෙනවා හේතු මට ඉතින් හේතු වලින් වැඩක් නැහැ මම තීරණය කළා ආයි මං එකෙකුටවත් අත්සන් කරන්නේ නැහැ මොකද මගේ අත්සනේ වැරද්දක්ද දන්නේ නැහැ අපේ හැමදෙරම 20න් 18ක් මම හිතන්නේ අවුරුද්දක් දෙකක් ඇතුළත අවුරුද්දක් ඇතුළත ඒ කියන්නේ ඒ තරම් අර බෝහන්සි කිව්වක ඇත්ත 300ක් 300 ගන්න හරියට තොරතුරක් දුන්නා ඒ උසාවිය ආශ්‍රිත හරියටම හරි ඉතින් ඒ හින්දා මේ ඔය විවාහයේදී අර බෝහන්සි කියපු තව දෙයක් අපේ හැමදෙරමනේ අපේ අම්මා තාත්තා ඒ කියන්නේ අපි අතීතයෙන් ඉගෙන ගන්නේ නැහැ දැන් අපේ මේ ගොඩාක් විවාහ කැඩෙන අය ඉගෙන නොගන්නේ අතීතේ මට මතකයි මං නුවරඑළියේ ඉන්නකොට පොඩි කාලේ තේවත්තක් අපේ තාත්තා පොඩි වැටුපක් හම්බ වෙන රස්සාවක් කළේ තාත්තා ගොටුකොල කඩන්න යනවා තේවත්තේ ඇලවල් දෙපැත්තේ තාත්තා ගිහිල්ලා කූඩැල්ලෝ ඉන්න කැලේ ගොටුකොල කඩාගෙන ගෝණියක් ගෙනල්ලා ඒක රෝහලේම කුස්සියට විකුණනවා ඉතින් ඒක අපිට හොඳ ආදායම් මාර්ගයක් වුණා තාත්තා දවසක් මම තුනේ පන්ති මට කිව්වා පුතේ යන්න මාත් එක්ක මට හරි සතුටක් ඇති වුණා තාත්තත් එක්ක තේ වත්ත බලන්න කන් දෙපා වෙන වලාකුළු අල්ලන්න මම බොහෝම කැමැත්තෙන් තාත්තත් එක්ක ගියා ගිහිල්ලා තාත්තා ඉතින් ගොටුකොල කඩනවා මම ගලක් උඩ වාඩි වෙලා කුරුල්ල පියාඹන හැටි අහසේ වලාකුළු පාවෙන හැටි බල බල තාත්තා දිහත් බලනවා අපේ තාත්තා පවු නේද මේ ඔක්කොම අපි වෙනුවෙන්නේ තාත්තා ගෙදරට ආවා ආපු ගමන් මාව මිදුල තිබ්බ ගහේ බැඳා බැඳලා කෝට්ටක් අරගෙන දැන් මට තලනවා දැන් මට හිතාගන්න බෑ තාත්තා මොකටද මේ මට තලන්නේ අඬ අඬ තලනවා මම මේ මුන් හින්දා තමයි මෙච්චර මේ මැරෙන්නේ මේක එක් කරගෙන ගියා ගොටුකොල ටිකක් කඩන්න මේක ගලක් උඩට වෙලා වලාකුළු බලවල හිටියා කියලා වටේම මිනිස්සු ඇවිල්ලා තාත්තව තල්ලු කළා අම්මා ලනුව ලිහලා මාවත් අල්ලගෙන ඉතිරි 8 දෙනාට කතා කළා මම ඉන්නේ නැහැ මේ ගෙදර මාවත් ඇදගෙන යමන් කියලා ගියා රූපහ පැත්තට අම්මට මීටර් 100ක්වත් යන්න හම්බුනේ නැහැ අනිත් හත් දෙනත් මගේ පිටිපස්සෙන් ආවා තාත්තා බලන් හිටියා
තාත්තා ඊට වඩා වේගෙන් දුවගෙන ආවා. මං හිතුවා මේ 10 දිනකටම තඩි බාන්නයි තාත්තා එන්නේ කියලා. තාත්තා කිව්වා උඹලා කොහෙ යන්නද යමං. අපේ අම්මා ආවා. අපේ අම්මා අවුරුදු 87ක් ආයු වළඳා දෙව්ලොව ගියා. තාත්තත් එහෙමයි. ඉතින් කිසිදාක අපිට ගැහුවේ නෑ තාත්තා. අර අම්මා ගත්තු හදිසි තීරණය අපේ තාත්තා අපට නොතලා හදන්න ධෛර්යයක් සපයුවා. එද හාමුදුරනේ අම්මා මොන හේතුවකින් දාපව හැරුණද මම දන්නේ නෑ. තාත්තා මොන හේතුවකින් දාවද මම දන්නේ නෑ. මම හැරිලා බලන්නේ අදත් අපේ අම්මගේ ජීවිතේ. අපේ තාත්තගේ ජීවිතේ. මොකද අපේ තාත්තලට පුළුවන් වුණා බය නැතුව 10 දිනක් හදන්න. 10 දිනක්. දැන් මට ඉන්නේ 3 දිනයි. තාත්තා චූටි වැටුපක් අරගෙන අපි 10 දිනක් හදලා එයින් 4 දිනක් විශ්වවිද්‍යාලයට එව්වා. මගේ මල්ලිත් කොළඹ විශ්වවිද්‍යාලයේ සහකාර කතිකාචාර්යවරයෙක්. ඒ කියන්නේ ඒ හයිය අපේ પરම්පරාවේ අපිට තිබුණේ නැහැ. අපි කලේ දුක් විඳින්න තියෙන අකමැත්ත හින්දා අපි ගෙදර ළමයි ටික අඩු කළා. ඒකේ තේරුම ඉස්කෝල වැහුණා. පන්සල් භික්ෂුන් වහන්සේලා 19ක් හිටපු පන්සල් දෙනමට සීමා වුණා. ගෙදර ජනගහනේ අඩු වුණා. භික්ෂුන් වහන්සේ යෝධ පන්සල් තියෙන අපේ හාමුදුරුවනේ එක හාමුදුරු තමයි ඉන්නේ. උන්වහන්සේ අපවත් වුණොත් පැවිදි කරගන්නවත් කෙනෙක් නැහැ. එහෙනම් මං ආපහු හැරිලා බලනවා අතීතෙට. අතීතය වර්තමානයට වඩා හොඳයි. මං අපේ ගෙදර 4ද කොහෙද? ඒ කියන්නේ ඒ තරම් ගාන මට විශ්වාස නැහැ. ඒ තරම් ගෙදර සෙනඟ. අපි බොහෝ විට හිතන්නේ ගයන් හොඳ එක, හොඳ දෙක, හොඳ තුන, මං පහද කොහෙද කිව්වන් හිතන්නේ පහ වගේ. දැන් අපේ තාත්තයි අම්මයි උත්පත්ති පාලනය කළා නම් අත්තනායකින් මෙහෙරත් නැහැ. හොඳ එක එක නෙමෙයි, එක කියන්නේ යක. හැරිලා බැලුවොත් අපේ වර්තමාන තරුණයෝ තරුණියෝ හැරෙන්න පිටිපස්සට පන්සල් පුරවන්න වැහෙන ඉස්කෝල අරින්න ද අපි විශාල තර්ජනයක ඉන්නේ ගයන් අපේ ජනගහනය බිඳ වැටීමත් එක්ක. පන්සල් පාළුවීම්, ඉස්කෝල ඇදගෙන වැටීම්. සමට හාමුදුරුවනේ තව අවුරුදු 50ක් යන්න කලින් මේක මෙහෙමම නම් වෙන්නේ අපට බණක් කියන්න, කටින පින්කමක් එකතු කරගන්න සෙනඟ නැති වෙන දවස ඒ හැටි දුර නැහැ. පුංචි වැටුපක් කරගෙන දරුවෝ 8ක් 10ක් හදපු දෙමව්පියෝ හිටපු අතීතය සිහි කරලා අපිට දරුවෝ දෙන්නෙක් තුන්දෙනෙක් ඉන්න අපිට අපි දැනට අරගෙන තියෙන මේ පුංචි පවුල කියන තීරණය වෙනස් කරලා වැඩියෙන් දරුවන් බිහි කරන්න කියන පණිවිඩයත් එක්ක ජාතිය වෙනුවෙන් ආගම වෙනුවෙන් අත්තනායක මෙහෙරත් මහත්මයා කරුණු පැහැදිලි කිරීම කළේ. අපි තීරණ ගැනීම පිළිබඳ බෞද්ධ විග්‍රහය පිළිබඳවයි කතා කරන්නේ. ආචාර්ය පූජ්‍යපාද මාවරලේ බද්දිය ස්වාමීන්ද්‍රයන් වහන්සේ වගේම අත්තනායක මෙහෙරත් මහත්මයා අපේ දම් සභා මණ්ඩපේ රැඳී සිටිනවා. මේ පොසොන් පුර පසළොස්වක පොහෝ දවසේ විජයශ්‍රී ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ අභියස සියත අමාවැස්ස වැඩසටහනේ ධර්ම සාකච්ඡාව ඔබ මේ නරඹමින් සිටින්නේ අපි කලින් පටිගත කළ වැඩසටහනක් විදියට. අපි කෙටි විරාමයකට ප්‍රධාන පාලක මැදිරිය සමග සම්බන්ධ වෙලා නැවතත් අපේ සාකච්ඡාවට සම්බන්ධ වෙමු. තීරණ ගැනීම පිළිබඳ බෞද්ධ විග්‍රහය ගැන සාකච්ඡා කරන අමාවැස්ස දම් සභා මණ්ඩපයේ මේ පුසුන් පෝය දවසේ අපි ඔබ වෙනුවෙන් ඉදිරිපත් කරන්නේ පූජ්‍ය පාද මාවරලේ බද්දිය ස්වාමීන්ද්‍රයන් වහන්සේ වගේම ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය අත්තනායක මෙහෙරත් මහත්මයා සමග. අපේ හැමදෙරුවනේ නිවැරදි තීරණ ගන්න මනසක් සහිත පුද්ගලයෙක් බවට පත්වීමට අපි කවර ආකාරයේ
පුරුදු පුහුණු වීමක්ද කරන්න ඕන සමහරලාට ෂණිකවම හදිසියෙම අපිට තීරණ ගන්න වෙනවා ඇතැම් වෙලාවට අපිට කාලය ලැබෙනවා හොඳට හිතලා තීරණය කරන්න නමුත් හොඳට හිතලත් සමහර විට ගන්න තීරණ වරදින වෙලාවල් තියෙනවා නිවැරදි තීරණ ගන්න පුද්ගලයෙක් බවට අපි පත් වෙන්නේ කොහොමද ඇත්තටම මේ තීරණයක් ගනිද්දී ඒ තීරණය දිකු කාලීනව වඩා ඵලදායි තීරණයක් පවට පත් වෙන්න මම විශ්වාස කරනවා මේ පරාර්ථකාමී බව මත පදනම් වෙලා කවුරු හරි තීරණයක් ගත්තොත් ඒක අනිවාර්යයෙන්ම ගයන් මහත්මයා ඒ ගන්න තීරණයෙන් ලැබෙන ඵලය ඊටාම මේ දිගු කාලීන ඵලයක් වෙන්න අනිවාර්යයෙන්ම හේතුවක් වෙනවා කියලා මේ අනිත් කෙනාගේ යහපත උදා කරමි කියන හැඟීම නැත්තම් අනිත් කෙනාට මම නිසා අවඩක් වෙන එක අකටයුත්තක් වෙන එක මම මෙතනදී නවත්තනවා වලක්ව ගන්නවා කියන තැන ඉඳලා කවුරු හරි තීරණයක් ගත්තොත් අන්න ඒ ගත්තු තීරණය ඒ වගේ පරාර්ථකාමි පදනමක පිහිටලා ගන්න තීරණ මම විශ්වාස කරනවා ගයන් මහත්මයා අනිවාර්යෙන්ම මේ ලෝකය යහපත් තැනක් බවට පත් කරන්න මේ ලෝකයට ඊටාම යහපත් ඵල නිර්මාණය කරන්න හේතු වෙනවා කියන එක දැන් මට අර මතක් වෙන අපේ මේ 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 මැතිතුමන් ජේෂ්ඨ කතිකාචාර්යතුමන් අර ෆාදගේ පොතෙන් උපුටා දක්වපු කරුණ ගත්තා දැන් අර තාත්තා කිව්වා කිව්වනේ අවුරුදු 80 තාත්තා මේ කසාදේ තිබුණේ මේ වෙන මොකක්වත් හින්දා නෙමෙයි මම මේ මිනිස්සයා කියපු ටික මං කරා මං හිතනවා එයා එහෙම කරන්න ඇත්තේ අර කාන්තාවගේ යහපත ගැන හිතලා. කියන්නේ එයා එහෙම කරන්න ඒ කාන්තාව කියන එක කරන්න එයා පෙළඹෙන්නේ ඇත්තේ එයා දැඩි ලෙස අර කාන්තාවට ආදරය කළා ඇති. කොන්දේසි විරහිත. ඒ කියන්නේ කොන්දේසි විරහිතව ඒ ආදරය කරනකොට අර තමන්ගේ පැත්තෙන් පයින් ගහලා දාන්න හිතන අවස්ථා ඔක්කොම මම හිතනවා එයාව නවත්තන්න ඇති ඇතුලේ. ඒ හින්දා ගයන් මහත්මයා තීරණ ගැනීමේදී දහමට අනුව මම යෝජනා කරන්නේ අර ඒ තීරණේ ඵලදායි බව වැඩි වෙන්න පරාර්ථය නම් අතිශයින්ම වැදගත් වෙනවා. එහෙමයි. ආයතන ප්‍රධානීක් විදියට තීරණයක් ගන්න ගියත් භික්ෂුත්වයට අදාළ භික්ෂු හාමුදුරු කෙනෙක් විදියට තීරණයක් ගන්න ගියත් ගෙදර ගෘහමූලිකෙක් විදියට තීරණයක් ගන්න ගියත් ගෘහණියක් විදියට තීරණයක් ගන්න ගියත් මේ මම කියන එක වෙනුවට තීරණයක් ගනිද්දී මගේ තීරණය නිසා අනේකා කොයි විදියට විඳවයිද කියන කියන්නේ මගේ හැසිරීම නිසා විඳිතයා නැත්තම් අනිත් පාර්ශවයට බලපාන ආකාරය ගැන හිතුවා මගේ කතාව මං ඒ වෙලාවේ ගන්න තීරණය මං ඒ වෙලාවේ කරන දේ අනිත් එක්කෙනාට කොහොම බලපායිද කියලා මම හිතුවොත් මගේ තීරණ ගොඩාක් නිවැරදි කරගන්න මට ඒකෙන් අනිවාර්යම ශක්තියක් එනවා මම නම් මම ආයතන ප්‍රධානී ගෝලිය 80ක් විතර මගේ ස්ථානයේ අපි හදා වඩා ගන්නවා මම හැම තිස්සෙම හිතන එක තමයි මට තීරණ ගන්න එක හරි ලේසි ශිෂ්‍යෙක් පන්නලා දාන්න තීරණයක් ගන්න එක කවුරුත් උසාවිය යන්නේ නැහැ මට පුළුවන් ගෙදරට බාර දීලා දාන්න හොයාව මට ගෙනල්ලා උගන්වලා දෙන්න කියලා බාර දීපු ගුරු හාමුදුරන්ට බාර දෙන එක ලේසි ඒත් මම ඊළඟට හිතන එක තමයි මම මේක කරොත් ඊළඟ පිරිවෙනේදී මෙයා කොයි වගේ ප්‍රශ්න වලට මුහුණ දෙයිද මම මේ වෙලාවේ මේ කාරණා මත මේ මිනිස්සයා පන්නලා දැම්මොත් මෙයා ගැන කලකිරණ ගුරුවරයා මෙයා පිරිවෙනකට යැව්වෙම නැතොත් කොහොම අම්මා තාත්තා හරි කියලා කේන්ති අරන් ගිහිල්ලා සිවුරු ගලවලා ගෙදර තියාගෙන හරි හොඳ අධ්‍යාපනයක්වත් දුන්නේ නැතොත් හැබැයි යා තියා ගැනීමෙන් මට තියෙන පීඩා ගොඩයි. ඒත් මම ඇත්තටම කියනවා නම් අපේ මේ මේ අතනක සර්
මේ මගේ පිරිවෙනේ ශිෂ්‍යයෙක් පිරිවෙනෙන් අයින් කරන්න කලින් අඩුම අවස්ථා දෙනවා 40ක්. ඒ කියන්නේ බරපතල පන්නා දමන්න මට්ටමේ ආයතනික විනය විරෝධී වැඩ 40කට සමාව හම්බ වෙනවා. බැරිම වුණොත් යවනවා මොකද අර සමහර කුණුඹ තියනකොට තියෙන හොඳ අඹ ටිකත් බේර ගන්න බැරි නිසා ඒකත් අර අනිත් අය ගැන හිතලා යවන වෙලාවල් තියෙනවා නැතුව නෙමෙයි. පළවෙනි දෙවෙනි තුන්වෙනි අවස්ථා තුන විතරනේ අවස්ථා 40ක් විතර මම කියලා තියෙන්නේ මගේ ශිෂ්‍යෝ බාර නමට මේ හැමෝගෙම ෆයිල් එකක් නඩත්තු කරන්න. මේගොල්ලෝ බලගතු වැරද්දක් කරලා මගේ ගාවට ආවට පස්සේ පිළිගත්තම ඒ වැරද්ද පිළිගත්තු බව සටහන් කරන්න. අත්සනකුත් ගන්න. ඒවා කරලා තියෙන එක අනාගතයට මටත් හොඳයි. මොකද නැත්තම් වෙන තැන් වලින් එන්නේ. කියන්නේ ඒවා අනාගතේ බලලා කරන වැඩ. හැබැයි ඒකෙන් ඒ අර ශිෂ්‍යයටත් ලොකු සාධාරණයක් වෙනවා. ඉතින් එහෙම සමාව දීලා තියාගත්තු ශිෂ්‍යෙක් ඉන්නවා මගේම ගෝලෙක්. මිනිහා මේ සැරේ හොඳට පිරුවෙන් අවසානේ ඕ ලෙවල් හොඳට පාස් වුණා. දැන් අපූර්වට ඉන්නේ. මම පන්නලා දාන්න අම්මලා ගෙන්නෝපු අවස්ථා තියෙනවා 10කට වැඩි. තින්කක් මං කියන්නේ කෝල් එක දෙන්න අද නම් යවනවමයි තියාගන්න කියලා තමයි මගේ මේ ශිෂ්‍යෝ බාර නමට කියන්නේ එන්න කියන අම්මට තාත්තට. මේකගේ සිවුර ගලවලා යවන්න ඕනේ. ආවට පස්සේ මට අර මේ අම්මා එක්ක මට මේ අම්මා තමයි මනසට මට හැමදාම බලපෑම් කරන්නේ. හරිම අහිංසක කාන්තාවක්. හරිම අහිංසක. හරිම ගුණවත්. මට ඒ උන්දා දැක්කම මේක පන්නන්න හිතෙන්නේ නැහැ. කොහොම හරි තියාගෙන තියාගෙන සමාව දිදී තියාගෙන තියාගෙන හැදුවා. දැන් පිරුවෙන් අවසානේ පාස් වෙලා දැන් ප්‍රාචීන පාරම්භයට පඬිතු විභාගේ පළවෙනි අවුරුද්දට සර සූදානම් වෙනවා. නිකන් නෙමෙයි මටත් වඩා ගණන් හොඳට පාස් වුණා. B සම්මානයක් එක පාස් වුණා. මම ලෝකමාරුවෙන් S එකක් ගත්තා. ඉතින් අපි පරාතකාමී වුණොත් තීරණ ගනිති. එයාටත් සතුට හම්බ වෙනවා. ඒ කියන්නේ අපේ තීරණයෙන් බලපෑමට ලක් වෙන එක්කෙනත් දවසක සතුට වෙනවා. ඊට වඩා අපි සතුට වෙනවා. එහෙම අපි හැමෝටම. ඒ වගේම අපි හැමෝටම දැන් යම් තැන්වල ඍජු තීරණ ගැනීම, කලට වේලාවට තීරණ ගැනීම, එහෙම නැත්නම් වෙනෙන සුළු නැතුව අර ඍජු තීරණ ගැනීම මේ වගේ තීරණ පිළිබඳව අවධානය යොමු කළ යුතු විශේෂ අවස්ථා තෙලමනව නේද? ඔව් ඇත්තටම ගත්තොත් දැන් තීරණයක් නිසා හානිය වෙන්නේ Tamanට නම් එවැනි තීරණ ගැනීමට වඩා Tamanගේ තීරණයක් නිසා හානිය සිද්ධ වෙන්නේ අනිකාට නම් එවැනි තීරණයක් ගැනීමේදී බොහෝම කල්පනාකාරී විය යුතුයි. දැන් බද්ධයාමුදුරුව පුද්ගලිකව ගන්න තීරණයකින් බද්ධයාමුදුරුවන්ගේ ජීවිතයට වෙන හානිය ඒක මටනේ. හැබැයි මම ගන්න තීරණයකින් බුද්ධ ශාසනයට වෙන හානි. ඒ කියන්නේ මේ ඍජු තීරණ ගන්න කියන්නේ මෝඩෙක් වගේ හිතා බලන්නේ නැතුව වැඩ කරන්න කියන එක නෙමෙයි. ඔය ගොඩාක් අය මේ කූන්ද නෑ අරිපාතෝලේ අනේද ඔය වගේ කියනනේ සමහර අයට. වැනෙන සුළු මට වැනෙනවා හිසි නෑ ගන්න තීන්දුවක් ගන්න බැරිය. මෙහෙමයි තියෙන ගෑන් මහත්තු ඒක කියන්න පුළුවන්. එවැනි තීරණයක් ගැනීමෙන් එයාට විතරක් නම් හානිය වෙන්නේ. එහෙම කලබලයට ආව මම වීරයා මම මෙහෙම තමයි කියලා ලොකුකමට ඊගෝ එක මත පදනම් වෙලා තීන්දුව තීරණ දෙන්න පුළුවන්. හැබැයි මම කියන්නේ දහ දෙනෙක් හරි ඉන්න ආයතනික ප්‍රධානියෙක් නම් ඒ මිනිහා නම් එහෙම මෝඩෙක් වෙන්න හොඳ නැහැ. කවුරු වැනෙනවා කිව්වත් කවුරු පතෝලයක් කිව්වත් කලබල වෙන්න හොඳ නැහැ. කලබල වෙන්න හොඳ නැහැ. මොකද තමන් ගන්න තීරණය සමහර තීරණ ආපස්සට හරවන එක හරි අමාරුයි. ගත්තට පස්සේ හරි අමාරුයි. ඒ නිසා අපි හරිම මේ ඍජු වෙන්නත් ඕනේ විචක්ෂණ වෙන්න ඕනේ. නිපක ගුණයෙන් යුක්ත වෙන්න ඕන සානෝචිත ප්‍රඥාව තියෙන්න ඕන අපි ගන්න තීරණවල දිගපළල ගැන. ඒකනේ කියන්නේ පණින්ට පෙර සිතා බලන. දැන් අපේ රටේ ගත්තොත් එහෙම හිතලා බලලා පණින මිනිස්සුන්ට කැමති නැහැ. ඒගොල්ලෝ පිළිගන්නේවත් නැහැ වීරයෝ කියලා.
ඊකනේ අපේ රටේ හරියට ඔය උසුළු විසුළු කරන්නේ මෝඩයා මේ පඬිතයාට යන්න බෑනේ ඒ දණ්ඩේම කියන. ඒ කියන්නේ මොකද මොලේ තියෙන මිනිහෙක් ඒ දණ්ඩකට එහෙම හරකෙක් වගේ යන්නේ නැහනේ. මොලේ තියෙන මිනිහෙක් මේ දණ්ඩ කොච්චර දිරලද මේ වතුර කොච්චර ගැඹුරුද ආදී කාරණා ගැන යම් කිසි විමසීමක් කරනවා. සොයා බැලීම. එහෙම සමාජය ඔබට කැමති නැහැ. අපේ සමාජයේ එහෙම හිතලා මතලා තීන්දුව తీරන ගන්න අය දුරදිග බලලා ඒ කියන්නේ අර ගැලරි එකෙන් අත්පොලසන් දෙන්නේ නැති తీරන ගන්න අය නෝන්ජලය ලෙසනේ සලකන. ඒකනේ අපේ රටේ ගොඩක් වෙලාවට පෞල් සංස්ථාවේ ආයතන රටේ රාජ්‍ය දේශපාලනේ මේ හැම එකකම ගැලරියට අවශ්‍ය తీරන ගන්න. අත්පොලසන් ආදී මේ වෙලාවේ වදිනවා නම් ඒ ඇති తీරනවලුත් මා යෝජනා කරනවා ප්‍රඥාවන්ත මිනිස්සු තීන්දු తీරන ගන්න. ඒ වෙලාවේ ලැබෙන ප්‍රශංසාව ගැන සලකා හෝ නිඳාව ගැන සලකා නෙමෙයි తీරණයේ තිබෙන මෙලව පරලෝ යහපත සලකා තමාට සහ අනිකාට සැලසෙන යහපත සලකා මේ සමාජයට එයින් ලැබෙන ප්‍රතිලාභය සලකා සැබෑ නායකයෝ උදාර නායකයෝ තීන්දු తీරන අරන් තියෙන්නේ මතකන නෙල්සන් මැන්ඩෙලා මැතිතුමා අප්‍රිකානු නිදහස් සටනේනේ මහා පතාක වීරවරේ ඔහු සුද්දොන්කෙන් හිරබත් කෑව අවුරුදු ගාන නිදහස් අරගෙන අප්‍රිකාවත් සුද්දොන්ගෙන් නිදහස් කරගෙන ප්‍රධාන ක්‍රීඩා කණ්ඩායම හදනවා හදන්න තෝරගන්නේ කවුද සුද්ද වැඩිපුර ගන්න ඒක ඇතුලේ ඒ ගත්තු තීරණ ඇතුලේ නෙල්සන් මැන්ඩෙලා කොච්චර තමන්ගේ ජනවර්ගයාගේ අප්‍රසාදයට ලක් වෙන්නේ නැද්ද ඒ සුදු කළු වර්ණ ભેද වාදය නිමා කරන්න ඒ තීරණය කොච්චර ශක්තිමත් තීරණයක් වෙන්නේ නැද්ද නිකන් හිතන්න දුටු ගැමුණු රජු එලාර සටනේදි තමන් කරන ඒ රජවරු එහෙමනේ සටන් කරන්න තීරණයක් ගත්තම ඒගොල්ලෝ ඉස්සරහින් යනවා මොකද තීරණේ ගන්නේ තමන්නේ රජු මේ එන්නේ නැහනේ පස්සේ ඔය එසි කාමරේක නෙමෙයි ඉන්නේ ඒ ඩිසිෂන් ගන්න එහෙම නෙමෙයි දැන් රජු සටනට තීරණය ගත්තා නම් ඒ කාලේ රජා ඉස්සරහින් යනවා ඇත්තගේ හැරි අසයාගේ හැරි පිටේ නැගලා ඇන්තුතුකම් රජුරුත් එහෙම ගියානේ එලා රජුරුත් ඒ විදිහටම ආවනේ සටන කළා එලා රජුරු පරාදයි දුටුගම් රජුරු දින්න දන්ද සටනේ හැබැයි මරණයට පත් වුණාට පස්සේ එලා රජුරු එතුමගේ මේ අලු තැම්පත් කළානේ අලු තැම්පත් කරලා චෛත්‍යයක් හැදුවානේ දැන් ඒ තීරණය ගන්න මොන නුවණක්ද තියෙන්නේ නැති කියලා මම කියන්නේ අර යුද්ධයෙන් පරාජයට පත් වෙලා බිඳිලා හිටපු ඒ වෙලාවේ එලා රජුරුන්ගේ කණ්ඩායම නියෝජනය කරපු හිත් මොන තරම් ඒ තීන්දුවෙන් සුවපත් වෙන්නේ නැත. හැබැයි ඉතින් දූටු ගැමුණු රජුරුවොත් එක්ක හිටපු එවුන් බනින්නේ නැති බෞතරය. ස්ථිරවම් බනින්නේ නැති. මේ අපි මෙච්චර යුද්ධ කළේ මේකගේ ජෛත්‍යයක් හදන්නද කියලා. හැබැයි ඒ ගත්තු ඩිසිෂන් එක මං හිතනවා සැලකිය යුතු කාලයකට ඒ එවකට හිටපු ඒ යුද්ධෙට අතරමැදි වෙච්ච පාර්ශව දෙකේ හිත් සුවපත් කරන්න හේතු වෙනවා. ඒ නිසා මේව පුළුල් කාරණා අපිට පුළුවන් තව ටිකක් ඉස්සරහට යන්න ඊළඟ වටේ. එහෙමයි අපේ හැඳුරුනේ. අද මෙනි උතුම් පොසොන් පුර පසළොස්වක පොහොය දිනයක ජාතක පොත් වහන්සේ තුලින් අපට ගත හැකි බෝධිසත්වයන් වහන්සේගේ ඒ අසිරිමත් උදාහරණ අත්නායක මෙහෙරත් මහතාගෙන් අපි ඉතාම ගෞරවයෙන් බලාපොරොත්තු වෙනවා. උම්මග්ග ජාතකයේ වැනි ජාතක කතාවලදී තීක්ෂණ බුද්ධියෙන් යුක්තව බෝසතුන් ගත්ත තීරණ, ඒ වගේම වෙස්සන්තර ජාතකයේ වැනි අවස්ථාවලදී තාමත්ම අභියෝගාත්මක තීරණ, මේ විවිධාකාරයේ තීරණවලින් සසරින් එතෙර වීමට ලෝක සත්වයාට යහපත සැලසීම පොදු අරමුණ කරගෙන උන්වහන්සේ මේ තීරණ අරගත්තා. අපි ජාතක පොත් වහන්සේ තුලින් තීරණ ගැනීම පිළිබඳ බෞද්ධ විග්‍රහය හෙළි කරගනිමු. ජාතකපතේ තියෙනවා කච්චානී කියලා ජාතකයක්. මේ කච්චානී ජාතකය අර මං කලින් මතක් කරපු
තක්කාරී ජාතකයට ගොඩක් සමාන ජාතකයක්. විදිය බැලුවොත් දෙකම එකයි. කච්චානී ජාතකෙත් ජෝඩුවක් ඉන්නවා. අම්මයි තාත්තයි තව පුතෙකුයි තුන් දෙනා. ආච්චි අම්මත් ගෙදර ඉන්නවා. අර බිරිඳටත් තමන්ගේ නැන්දම්ම පේන්න බැරි වෙනවා. ඊට පස්සේ අර විදියටම කෙල ගහලා අපහාස කරලා සැමියා ලවා අම්මව වලලන්න නිදාගෙන ඉඳිද්දී ඇඳ හතර දිනක් එක්ක උස්සන් යනවා කනත්තට. ගිහිල්ලා හෙමීන් ඇඳ තියලා ඒගොල්ලෝ එතන වෙඩිමුකුත් වලවල් හරන්නේ අපහු ගෙදර එනවා. ගෙදර ආවට පස්සේ අම්මා නැගිටිනවා සීතලට. නැගිටලා මේ අච්චි අම්මා ඇඳෙන් බිමට බැහැලා මිනි යලු ටිකක් අරගෙන තර කෑලි ටිකකුත් දාලා වළඳක් නැහැ හොයාගන්න. ඈත තියෙනවා ගී සතියේ මැරිලා ඉතුරු වෙච්ච හිස් කබලක්. ඒක අරගෙන ඇවිල්ලා අපේ හාමුදුරුවනේ තියෙනවා ගඩොල් තුනක් උඩ. එහෙම තියලා අල්ලපු ගෙදරින් හාල් හුණ්ඩුවක් ඉල්ලගෙන වතුර ටිකකුත් දාලා මිනි ඇට ටිකකුත් ලිපට දාලා ඒකට වැඳලා කියනවා සක්‍ර දේවේන්ද්‍රයාණනි උඹ මවපු ලෝකේ හැටි බලපන්. මේ අම්මා මම මාව ගෙනල්ලා මෙතන දාලා මගේ පුතයි ලේලි ගියා. මම මේ සාප කරනවා උඹ මවපු ලෝකෙට. එතකොට සක්‍රයා එනවා එතෙන්ට. ඇවිල්ලා කියනවා අම්මේ මම බලාගෙන හිටියා වෙච්ච දේ. මම දැන් ගිහිල්ලා උඹේ පුතාගේ උඹේ ලේලිගේ හිස හත් කඩකට පලනවා. එතකොට මේ ආච්චි අම්මා අහනවා සක්‍ර දෙයියගෙන් එතකොට අර මගේ මුණුබුරා රැක බලාගන්නේ තෝද? සක්‍ර දෙයිය කියනවා එහෙනම් මට මොකද කරන්න කියන්නේ? උන් දෙන්නගේ ඔලු පලන්න එපා. උඹට ඔච්චර බලයක් තියෙනවා නම් අපේ ලේලිගේ මගේ පුතාගේ හිත් දෙක වෙනස් කරපන්. එතන දෙන්නවිල්ල මම වරයියයි. සක්‍ර දේවේන්ද්‍රයා වහාම ඒ දෙන්නගේ හිත වෙනස් කරනවා. දූවගෙන ඇවිල්ලා අම්ම අරගෙන නැවත ගෙදෙට්ට යනවා. ඒ කියන්නේ මේවා ජනගත වුණා. දැන් අපි දැන් ඔය බලන එක එක නාලිකාවල තියෙන කෙලවරක් නැති වැල් වටාරම් ටෙලිනාට්‍ය තියෙන. ඒ ටෙලිනාට්‍ය එකකින්වත් හැදිච්ච මිනිහෙක් නැහැ නේද අපේ හැමදෙරු? ඒ වගේ හැදුන්නේ නැහැ කවුරු. වෙනසුණා නිසා. මේ 550 ජාතක පොතෙන් උනේ මිනිස්සු ශ්‍රද්ධාවන්ත වුණා. මතකද කොත්මලේ ජලාශයට දෙමළ දුවෙක් පැන්නා. මුස්ලිම් තරුණෙක් පැන්නා රිස්වාන්. පැනලා ඒ දූ බේරගන්න ගිය රිස්වාන් ගිලී මැරුණා. මැරුණා ඔහු පාවෙද්දිම ඕයිසි මහත්තයා වතුරට පැන්නා. පැනලා අර ගිලෙන්න ගිය තරුණිය බේරගත්තා. රටේ ඔය සිද්ධියෙන් පැතුරුනේ රිස්වාන් වීරයෙක් කියලා. පස්සේ මුස්ලිම් අය මේක ඔද වඩවඩා කිව්වා උඹලා වගේ බෞද්ධ විතරක් නෙවෙයි රිස්වාන් වගේ මුස්ලිම් අයත් ඉන්නවා කියලා. පස්සේ ආරංචි වුණා රිස්වාන් බෞද්ධ. ඒක ආරංචි වෙනකොටම අර මුස්ලිම් ප්‍රජාවගේ උද්ඝෝෂණේ නැවතුණා. ඒ කියන්නේ මේ බෞද්ධ වීම ලැජ්ජාවට කාරණයක් කියලා හිතන අය ඉන්නවාද? වෙන ආගමක සමාජිකයෙකු වීම හොඳයි කියලා හිතන. තව සාධකයක් කියන්නම් ගයන්. මේක සිද්ධ වුණේ කටුවාපිටිය දේවස්ථානයේදී. මේ කටුවාපිටිය දේවස්ථානෙට ගියා තරුණේ. මම නමත් කියන්නම් අසන්ත සිරිවර්ධන. අසන්ත සිරිවර්ධන බෞද්ධ. හැබැයි විවාහ වුණේ කතෝලික තරුණියක් එක්ක. කටුවාපිටියේ පල්ලිය ඇතුළත ගිහිල්ලා ඉන්නකොට පොඩි දුව කිව්වා මට මෙතන කරදරයි. මට එළියට යන්න ඕනේ. එතකොට
तमंगे बिरिदट इंड कियला असंत महत्या दू वडागेन एलियट आव बिरिदटत् हितुना महत्या पाउने मात्यानो तेन तुंदेने केडियट एनकोटम नोनगे पार्श्वे इतिरी हय दिनत् एपिटिपस्सेन दूवगेन आवा मिनी बिरी नैने एलियट आवट पस्से ओय मिनी बिरियगे ओलु अतगाला तमाई ओय बोम्बे पुपुरन त्रस्तवादिया गिये बलन्न यूट्यूब एक करकवला मे पिते बोम्ब पेदगत्तु मेरया त्रस्तवादिया मे दूगे ओलु अतगाला अतुलट गिया किसी के ने मेक मार्केट कले ने अत्तटम कतोलिक हद्देने बेरगत्ते बौद्ध दुवेग्गे प्रातिहार्य ज्ञाने एक इवद ऐट देनुनु मोखरे विशिष्ट देनुमद अपि दान्ने ने एत दें मेक मट वार्ता कले ओय असंत महत्यागे तात्ता सीया सीया मट गियसती किव्वा कौरुवत् मेक अगे करन्ने सर अपि बौद्धने कतोलिक पल्लियवत् अपे मिनिबिरीव अगे कले ने अतन रिस्वान बौद्ध एत्तोगे नम मुस्लिम हिंदा एक अगे कला एक कोटसा अपिट एक तेरिला बौद्ध केला देनगत्ते अपि पास्से एहिंद मे जनवर्ग आगम गेन कल्पना करन कोट बुदु दहम गेन बौद्ध नवन आयटात्मम कियन्ने मे तीरन गेनी मेदी बौद्धेक वीम गेन आडंबर वीम एक बहुम उत्तम दया पुसनपुर पसलोसक पोदा मावस सजीव विकाशे जय श्री महाबोधिन वहांसे अभियस सिट गिने नातरतुर अपी मे विशेष साकाच्छा मे वडस्थान मावस दम सभा मंडपे आचार्य पूज्यपाद मावरले बद्ध्य स्वामींद्रयन वहांसेत ज्येष्ठ कथिकाचार्य अत्तनायक हेरत महता समग बोयत गिनेन्ने तीरन पिलिबंद बौद्ध विग्रहाय पिलिबंद करुणु पहदिली किरीमट අපි නැවතත් කෙටි විරාමයක් ලබාගෙන අමාවැස්ස දම් සභා මණ්ඩපයට පැමිණෙමු. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.